Unbox Unlimited හැමෝම ආදරෙන් පිළිගන්නවා ලංකාවේ Unbox Paradise එකට. MSI කියන්නේ ගේමිං ලැප්ටොප්ස් අතරේ ගොඩක් ඉහළින්ම ඉන්න බ්‍රෑන්ඩ් එකක්. ඉතින් මේ වෙද්දී MSI ලා ගේමිං වලට අමතරව ප්‍රෝග්‍රෑමිං, වීඩියෝ එඩිටිං වගේ වෙනත් දේවල් වලටත් සූටබල් වෙන විදිහේ ලැප්ටොප්ස් නිර්මාණය කරන්න පටන් අරගෙන තියෙන බව අපි කවුරුත් දන්නවා. ඉතින් මම අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ MSI ලගේ අන්න ඒ විදිහේ ලැප්ටොප් එකක්. ඉතින් මේ තමයි MSI GF63 10SCSR කියන ලැප්ටොප් එකේ ලංකාවේ පළවෙනි අන්බොක්සිං එක සහ රිවිව් එක. ඉතින් එහෙනම් අපි ඉක්මනින්ම අපේ අන්බොක්සිං එකට ගිහිල්ලා ඊට පස්සේ මේ ලැප්ටොප් එක ගැන තොරතුරු කතා කරමු. ඉතින් මේ ලැප්ටොප් එකේ අපියරන්ස් එක ගැන කතා කරනවා නම් මේක සම්පූර්ණයෙන්ම බ්ලැක් කලර් එකකින් තමයි ඔයාලට බලා ගන්න හැකියාව ලැබෙන්නේ. ඒ වගේම මේක ප්ලාස්ටික් බොඩි එකක් සහ මේකේ weight එක ගැන විශේෂයෙන්ම කියන්න ඕනේ කිලෝග්‍රෑම් 1.86ක වගේ ගොඩක්ම අඩු weight එකක් තමයි මේ ලැප්ටොප් එකට තියෙන්නේ. ඔයාලට මතක ඇති මම මීට කලින් වීඩියෝ එකෙන් අරගෙන ආව Asus ROG Zephyrus G15 එක ඒකට තිබුණා කිලෝග්‍රෑම් 2.1කට ආසන්න weight එකක්. ඉතින් ඒකත් එක්ක බලනකොට මේකේ weight එක කිලෝග්‍රෑම් 2කටත් අඩු ගොඩක්ම සැහැල්ලු ලැප්ටොප් එකක් විදිහට අපිට මේ ලැප්ටොප් එක හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් අපි දැන් මේ ලැප්ටොප් එක ඕපන් කරලා බලමු. ඉතින් මේ ලැප්ටොප් එකට තියෙනවා Intel Core i7 10th gen processor එකක්. ඒ වගේම මේක high performance processor එකක්. ඉතින් මේකේ power එක ටිකක් use වෙනවා වැඩි. නමුත් ඔයාලට video editing වගේ ටිකක් heavy දේවල් මේ ලැප්ටොප් එකෙන් හොඳින් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේකට තියෙනවා 8GB RAM එකක්, 512 M2 SSD NVMe hard එකක්. ඉතින් මේ NVMe SSD එකක් SATA SSD එකකට වඩා ගොඩක් ස්පීඩ් ඔයාලට වැඩ කරගන්න හැකියාව ලැබෙනවා. මොකද මේක SATA interface එකක් නැතුව PCIe layer සරහා කෙලින්ම system එකට connect වෙන නිසා ගොඩක්ම ස්පීඩ් ඔයාගේ වැඩ මේ hard එකෙන් කරගන්න හැකියාව තියෙනවා. මේ graphics ගැන කතා කරනවා නම් ඔයාලට NVIDIA GeForce GTX 1650 Ti 4GB VGA එකක් මේ ලැප්ටොප් එකේදී බලා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ display ගැන කතා කරනවා නම් මේකට තියෙනවා අඟල් 15.6ක full HD display එකක්. මේක IPS panel එකක්. ඒ වගේම මේක refresh rate එක ගැන නම් ඇත්තටම සෑහීමකටපත් වෙන්නේ නැහැ. මොකද 144 Hz refresh rate එකක් තමයි ඔයාලට තවමත් මේ ලැප්ටොප් එකෙන් බලා ගන්න හැකියාව ලැබෙන්නේ. ඔයාලට මතක ඇති Asus ROG Zephyrus G15 එකේ 240 Hz refresh rate එකක් එක්ක තමයි ඒ display එක Asus ලා නිර්මාණය කරලා තිබුණේ. නමුත් මේකට තවමත් තියෙන්නේ 144 Hz refresh rate එකක්. ඔයාලට මේකෙදී HD type webcam එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට මතක ඇති Asus G15 එකේදී අපිට webcam එකක් බලා ගන්න හැකියාව ලැබුණේ නැහැ. නමුත් MSI ලා මේ ලැප්ටොප් එකට webcam එකක් දීලා තියෙනවා. ඒ වගේම මේ ලැප්ටොප් එකේ keyboard එක ගැන කතා කරනවා නම් මේක backlight keyboard එකක්. ඔයාලට මේ lights තනිකරම red color එකකින් විතරයි බලා ගන්න හැකියාව ලැබෙන්නේ. අපි ගොඩක් වෙලාවට දකිනවා මේ gaming laptops වල red color එකට තමයි lights වලදී වැඩි ප්‍රමුඛත්වයක් දෙන්නේ ගොඩක් වෙලාවට. ඉතින් මේ ලැප්ටොප් එකේදී ඔයාලට මේ විදිහටම red color එකෙන් lights බලා ගන්න පුළුවන්. ඒ වගේම touch pad එක ගැන ඇත්තටම විශේෂයෙන් කියන්න දෙයක් නැහැ. සාමාන්‍ය හොඳ මට්ටමේ touch pad එකක් මේ ලැප්ටොප් එකටත් තියෙනවා කියලා කියන්න පුළුවන්. මේකේ ports ගැන කතා කරනවා නම් මේකට තියෙනවා
RJ45 LAN port එකක්, ඒ වගේම HDMI port එකක්, USB Type C port එකක්, USB 3.2 support කරන Type A ports තුනක් මේකෙදි බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ විශේෂත්වයක් තමයි මේකට microphone port එකක් සහ headphone port එකක් විදිහට ports දෙකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මතක ඇති Asus G15 එකේදී වගේම VivoBook S15 එකේදීත් අපිට microphone port එක සහ headphone port එක විදිහට use කරන්න එක port එකක් තමයි Asus ලා දීලා තිබුණේ. නමුත් MSI ලා මේ laptop එකේදී වෙන වෙනම ports දෙකක් microphone එකට සහ headphone එකට දීලා තියෙනවා. ඉතින් මම හිතනවා මේක ගොඩක් හොඳ දෙයක් වෙයි කියලා. ඒ වගේම මේකේ Wi-Fi 6 සහ Bluetooth version එක 5.1 විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ දේවල් තමයි මේ laptop එක ගැන විශේෂයෙන්ම කතා කරන්න තියෙන්නේ. ඔයාලට තවත් මොනවා හරි මේ ගැන විස්තර දැනගන්න ඕන නම් මම පල්ලෙහා description එකේ තවත් විස්තර දාලා තියෙනවා. ඔයාලට ඒක බලන්න පුළුවන්. ඉතින් ඔයාලට ශ්‍රී ලංකාවේදී මේ laptop එක රුපියල් 2,50,000කට ටිකක් වැඩි මුදලකට මිලදී ගන්න හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් අලුතෙන් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් හැමෝටම මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරන ගම ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හමු වෙන බලාපොරොත්තු වෙනවා. අදට නවතින්නම්. හැමෝටම සුබ දවසක්.